සුබ දවසක් වේවා හැමෝටම. අද මම කියලා දෙන්න යන්නේ පාන් වලින් ඉතාම ඉක්මනින් හදාගන්න පුළුවන් රෝල්ස් එකක් ගැන. අපි තෙල් පාවිච්චි කරන්නේ ගොඩක්ම අඩුවෙන්. තෙල් කෝප්ප භාගයකටත් අඩුවෙන් තමයි මේ රෝල්ස් ටික හදාගන්න තෙල් යන්නේ. හරිම රසයි. අපි දැන් බලමු මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය. මම අරගෙන තිනවා අලගෙඩි දෙකක් තම්බල පොඩි කරගෙන. ඒ වගේම මාළු හරි ඔයගලන්ට සැමන් හරි ගන්න පුළුවන්. මාළු ගන්න නම් තම්බල පොඩි කරගන්න. ඒ වගේම අවුමිරිස් කරල් 4ක් විතර මම ලියාගෙන තිනවා. පුංචි බබාලා ඉන්නවා නම් අවුමිරිස් ටිකක් අඩු කරලා දාන්න. ඒ වගේම ලොකු ලුණු ගෙඩියක් හීනියට කපාගෙන තිනවා. සුදු ලුණු ඉඟුරු තලාගෙන තිනවා. පිත්ත දෙකක් මට අවශ්‍යයි. ඒ වගේම මම පාන් කුඩු අරන් තිනවා. පොල් තෙල් කප් භාගයක ප්‍රමාණයක් තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම කෑලි මිරිස්, ගම්බිරිස් කුඩු, ලුණු මම ගන්නවා. මෙතන මම අරන් තියෙන්නේ ප්‍රීමා පාන්. ඒ පාන් වල හතර පැත්ත කපලා තමයි මේ අරගෙන තියෙන්නේ. ඔයගලන්ට දැන් පේනවා. අපි ඒක හදා ගන්න ආකාරය මුලින්ම මම වලදක් ලිපේ තියලා ඒකට පොල් තෙල් හැඳි දෙකක් පමණ එකතු කර ගන්නවා. දැන් ඒකට තලාගත් ඉඟුරු සුදු ලුණු ටික එකතු කර ගන්නවා. ඒ හොඳට රන්වන් පාට වෙනකොට මම ඒකට ලුණු ටික කපාගත් ලුණු ටික එකතු කර ගන්නවා. දැන් ඒකට මම මිරිස් ටික එකතු කර ගන්නවා. දැන් මේ විනාඩි 2ක් පමණ කාලයක් තම්බ ගන්නවා. දැන් මම මේකට ගම්බිරිස් ටික එකතු කර ගන්නවා. ඒ වගේම ලුණු එකතු කරනවා. කෑලි මිරිස් හැන්දක ප්‍රමාණයක් එකතු කර ගන්නවා. දැන් කලවම් කරගෙන මම මේකට පොඩි කරගත්ත සැමන් ටික එකතු කර ගන්නවා. තම්බාගත් මාළු හරි කමන්නේ නැහැ. ඔයගොල්ලෝ එකතු කරගන්න. ගම්බිරිස් එහෙම දාදි පොඩි ඒගොල්ලෝ ඉන්නවනම් චුට්ටක් අඩුවෙන් දාන්න. රස අනුව ලුණු එකතු කරගන්න. දැන් මේ වෙලාවේදී මම අල ටික එකතු කරගන්නවා. මම අල ටික තම්බ ගන්නකොට අල වලට ලුණු එකතු කළේ නැහැ. අල ටික තම්බ ගත්තේ. ඔයගොල්ලෝ අල වලට ලුණු දාලා තම්බ ගන්නව නම් අනිවාර්යයෙන්ම මාළු වලට මේ මිශ්‍රණයට ලුණු දානකොට චුට්ටක් සැලකිල්ලෙන් ලුණු දාන්න. දැන් මම මේ හදලා අවසానයි. මගේ පිරෝම දැන් ඔයගලන්ට පේනවා. මම මේ පිරෝම හදලා ඉවරයි. දැන් කපාගත් පාන් ටික හොඳින් තුනී කරගන්න අවශ්‍යයි. මේ ආකාරයෙන් කපාගත් පාන් ටික ඔක්කොම හොඳින් තුනී කරගන්නවා. දැන් ඔයාලට පේනවා මම ඔක්කොම පාන් ටික මේ තුනී කරගත් ආකාරය. ඉන්පසු බිත්තරය හොඳින් ගසා ගන්න අවශ්‍යයි. දැන් තුනී කරගත්ත පාන් පෙත්තක් මත අපි සාදාගත් මිශ්‍රණය තබා දිගටට මෙය හොඳින් රෝල් කරගන්නවා. ඒ අවසානයේ ඉතුරු වෙන ප්‍රදේශයේ බිත්තර සාරු තවරා ගන්න ඕනේ. බිත්තර සාරු හොඳින් මේ තවරා ගන්න. තවරාගෙන රෝල්ස් එක අලව ගැනීමක් කරන්න. බිත්තර සාරු වලට හොඳින් මේ ඇලවෙනවා. ඉන්පසු දෙපැත්තෙත් හොඳට බිත්තර සාරු තවරාගෙන එයත් හොඳට තද කරගන්න. මම දැන් ඔක්කොම පෙතිවලට මිශ්‍රණය පුරවගෙන අවසానයි. ඒ දැන් ඔබට පේනවා මේ මිශ්‍රණය ලියට නොවෙන්න හොඳින් තද කරගන්න. ඉන්පසු මේ බිත්තර සාරු වල හොඳින් දවටා ගන්න. දවටාගෙන ඉන්පසු එය පාන් කුඩු වල දවටා ගන්න. බිත්තර සාරු වටේටම හොඳට පාන් කුඩු සිටින්න පාන් කුඩු දවට ගන්න. දැන් මම සාදාගත් රෝල්ස් වල පාන් කුඩු ටික තවරගෙන අවසానයි. දැන් අපි බලමු ඒ බෙදගන්නේ කොහොමද කියලා. මම වලදක් ලිපේ තියලා වලදට තෙල් කප් කාලක වගේ ප්‍රමාණයක් එකතු කරගන්නවා. තෙල් කප් කාලක් වගේ අඩු තෙලකින් තමයි මම මේ රෝල්ස් ටික බෙද ගන්න හදන්නේ. දැන් මගේ තෙල් ටික රත් වුණාට පස්සේ මම ඒකට රෝල්ස් 4ක වගේ ප්‍රමාණයක් එකතු කර ගන්නවා. ළඟ රෝල්ස් දාන්න එපා. එතකොට එක එක වැදිලා
කොන් කැඩෙන්න බලනවා. එක පැත්තක් විනාඩි 2ක් විතර හොඳට රත් වෙන්න දෙන්න. ඒ බැදුනට පස්සේ ඕනේ අපි අනිත් පැත්ත හරවන්න. මම දැන් අනිත් පැත්ත හරව ගන්නවා මගේ රෝල්ස් ටික ඔක්කොම. ඔයගලන්ට පේනවා එක පැත්තක් හොඳින් බැදිලා තියෙන්නේ. මේ වගේ මම විනාඩි 3-4ක් කාලයක් රෝල්ස් ටික හොඳට කරකවමින් බැද ගන්නවා. ගොඩක් තෙල් අඩුවෙන් මේ වගේ රෝල්ස් හදලා බලන්න. ඇත්තටම අඩු තෙලින් මේ වගේ රෝල්ස් බැද ගන්න පුළුවන්. හොඳටම එනවා. ක්‍රිස්පි ගතියත් ඒ වගේම තියෙනවා. අනිත් එක ඇතුළත් හොඳටම තැම්බිලා තිනවා. ඔයගලන්ට දැන් පේනවා මගේ අවසාන නිමාව. මේක කැපුවට පස්සේ ඔයගලන්ට පේනවා මේක පාන් වලින්ද හැදුවේ කියලා. ඇත්තටම කියනවා හොයා ගන්නවත් බෑ. රසත් එහෙමයි. ඔයගොල්ලොත් හදන්න ගෙදර. හදන්න වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. ගොඩක් අමුද්‍රව්‍ය යන්නෙත් නැහැ. හදලා රස විඳින්න.